ඔයාලා දන්නවා අපි ගාව පොස් සිස්ටම් තියෙනවා රුපියල් 1990 ඉඳන්. ඒ කියන්නේ කිසිම ගෙවීමක් කරන්න නැහැ. ඊට පස්සේ මන්ත්ලි චාර්ජස්, ඉයර්ලි චාර්ජස් කියලා කිසිම දෙයක් නැහැ. එක සැරේයි පොස් සිස්ටම් එක ගන්න තියෙන්නේ රුපියල් 1990යි මොබයිල් පොස් සිස්ටම් එක. එතකොට ඒවට යන ප්‍රින්ටර්ස් තමයි මේ තියෙන්නේ අපේ ස්ටොක් එක. එතකොට මේක ඔයාලට වැටෙන්නේ රුපියල් 10680යි මේ ප්‍රින්ටර් එක. එතකොට අපි බැලුවොත් මේක අන්බොක්ස් කරලා මෙන්න මේ විදිහට තමයි ප්‍රින්ටර් එක එන්නේ. මේක 1 year warranty හම්බ වෙනවා. අපෙන් ඒ කියන්නේ 1 year වලට පස්සෙත් ඕන නම් ඔයාලට රිපෙයාර් එකක් කරගන්න පුළුවන් අපෙන් ගාණක් ගෙවලා. මෙන්න මේ ප්‍රින්ටර් එක. මේක මොබයිල් ප්‍රින්ටර් එකක්. එතකොට Bluetooth වලින් ෆෝන් එකට කනෙක්ට් වෙන්නේ. ඊට පස්සේ අපේ සිස්ටම් එකෙන් ඔයාලට මන්ත්ලි සේල් එක, ඊට පස්සේ රිටර්න් එනවා නම් එහෙම දාන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලගේ කොහොමද ලාභ අලාභ ඔක්කොම ස්ටොක් එක ඔක්කොම බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ අර ලේබල් සහ රිසිප්ට් කියන දෙකම ප්‍රින්ට් කරන්න පුළුවන් ප්‍රින්ටර් එක. මේක ඔයාලට වැටෙන්නේ රුපියල් 13270යි. මේකේ ලේබල් එකයි රිසිප්ට් එකයි කියන දෙකම ප්‍රින්ට් කරගන්න පුළුවන්. මේ තියෙන්නේ ඒක. මේ තියෙන්නේ ප්‍රින්ටර් එක. එතකොට මේ දෙකම අඟල් දෙකේ ප්‍රින්ටර්ස්. ඒ කියන්නේ අර ඔයාලට කාඩ් මැෂින් වලින් හම්බෙන රිසිප්ට් එක තියෙන්නේ. අන්න ඒ සයිස් ප්‍රින්ටර්ස් තමයි මේ දෙකම. ඊළඟට තියෙනවා අපි ගාව අඟල් තුනේ ප්‍රින්ටර් එක. ඒ කියන්නේ ෆුඩ් සිටි එකේ ආපිකෝ එකේ කීස් එකේ හම්බෙන බිල තියෙන්නේ. අන්න ඒ සයිස් ප්‍රින්ටර් එක. අන්න ඒක වැටෙන්නේ ඔයාලට රුපියල් මේක බාකෝඩ් සහ ස්ටිකර් කියන දෙකම ප්‍රින්ට් කරන්න පුළුවන් ප්‍රින්ටර් එක. ඊට පස්සේ තියෙනවා ඊළඟට බාකෝඩ් නැතුව රිසිට් එක විතරක් ප්‍රින්ට් කරන්න පුළුවන් ප්‍රින්ටර් එක. මේක වැටෙන්නේ 15720යි. ඊට පස්සේ ඇප් එක 1990යි, මේක 15720යි. රුපියල් 20000ට අඩුවෙන් පොස් සිස්ටම් එකක් ඔයාලට ජීවිත කාලෙටම පාවිච්චි කරන විදියට ගන්න පුළුවන්. එතකොට මේක තියෙන මෙන්න මේ විදියට ප්‍රින්ටර් එක එන්නේ. මේ තියෙන ප්‍රින්ටර් එක 1 year warranty ඔක්කොටම. ඊට පස්සේ මේක තියෙනවා අපේ බාකෝඩ් සහ රිසිට් කියන දෙකම ප්‍රින්ට් කරන්න පුළුවන්. ඒ කියන්නේ ලේබල් වගේ මිල දාන ඒවා අන්න අනම් මනම් ඔක්කොම දාන කල් ඉකුත් වීමේ දින ඔක්කොම ප්‍රින්ට් කරන්න පුළුවන් ලේබල් එක, ලේබල් ප්‍රින්ට් කරන්න පුළුවන්, රිසිට් ප්‍රින්ට් කරන්න පුළුවන් දෙකම එක්කෙන එක තමයි මේක තියෙන්නේ. එතකොට මේක 19650යි, ඇප් එකට 1990යි. මේක 15720යි, ඇප් එකට 1990යි. මේක 10680යි, ඇප් එකට 1990යි. මේක 13270යි, ඇප් එකට 1990යි. ඔයාලට තේරෙනවා වෙන කොහොමද පොස් සිස්ටම් වල ගණන් කියලා. මේ ඔක්කොම ඔයාලට රුපියල් 20000න් ගොඩක් දේවල් මේ ඔක්කොම මේ ටිකම මේ තුනම ඔයාලට 20000න් මෙහා පැත්තේ. මේකත් ගත්තත් ඉතින් රුපියල් 20000ට වැඩිය පොඩ්ඩයි වැඩි වෙන්නේ. ජීවිත කාලෙටම එකපාරයි ගෙවන්න තියෙන්නේ. ආයේ ගෙවිලි මොකුත් නැහැ. අපෙන් ගන්න පුළුවන්. අපි ගාව විතරයි මේ ගානට දෙන්න පුළුවන් විදියට තියෙන්නේ. අපිමයි මේවා ඉම්පෝට් කරන්නේ. ඉතින් මේවා ඉම්පෝට් කරලා ඔයාලට මේ ගානට දෙන්නේ අපි ගාවමයි, මේ අපි ගාව විතරමයි මේ තියෙන්නේ මේ ගානට ගන්න. ඉතින් ඒ හින්දා ඔයාලට අපෙන්ම ගන්න පුළුවන්. ඊට අමතරව මේවට දාන බිල් රෝල් ඔක්කොම අපි ගාව තියෙනවා. ඔක්කොම එකම තැනකින් ගත හැකි. එතකොට මේක මේ අඟල් තුනේ ප්‍රින්ටර් එකට දාන රිසිට් රෝල් එක. මේක තොග ගනිද්ද ඔයාලට 115 ගානේ වැටෙන්නේ. තොග කියන්නේ මේ රෝල් 10 ගන්න තියෙන්නේ. අර ප්‍රින්ටර්ස් වලට දාන රෝල්. එතකොට ඔයාලට අඟල් දෙකේ එක. ඒ කියන්නේ බස් ටිකට් සයිස් එක ගන්නවා නම් 10ක් ගනිද්දි ඔයාලට වැටෙන්නේ 55 ගානේ. මේවා 10යි ගන්න තියෙන්නේ. මෙන්න මේක එකක් අරන් තියෙන්නේ. මෙන්න මේක තියෙනවා. ඉතින් 10ක් ගන්න තියෙන්නේ කෙලින්ම 55 ගානේ වැටෙන්නේ. හරි. ඔයාලට මේ ගන්න තොගවත් හම්බෙන්නේ නෑ කොහෙන්වත්. මේ මොකද්ද මේ මේවා පිටකොටුවෙන්වත් ගන්න බෑ. මේ ගන්න පිටකොටුවේවත් නෑ. අර ගන්න ප්‍රින්ටර්ස්වත් ගන්න. ඊට පස්සේ මේවට දාන ස්ටිකර් රෝලුත් තියෙනවා. රුපියල් මේකට දාන්න පුළුවන් එක සහ මේකට දාන්න පුළුවන් එක ස්ටිකර් රෝල් තියෙනවා. රුපියල් 1100යි වෙන්නේ. ලේබල් 1000ක් තියෙනවා. ස්ටිකර් 1000ක් තියෙනවා. 50 25 මිලිමීටර් සයිස් එක ඔයාලට කල් ඉකුත් වීමේ දින ඊට පස්සේ නිෂ්පාදිත දින ඕන එකක් ගහ ගන්න පුළුවන්. ඔයාලට කැමති එකක්. ඔයාලගේ ලෝගෝ එකක් දාලා වුණත් ඒ ස්ටිකර් එක ප්‍රින්ට් කර ගන්න පුළුවන්. ඒක රුපියල් 1100යි. එතකොට එක ලේබල් එකකට කොස්ට් වෙන්නේ මේ රුපියල් 1.71යි. හරි. ඒ විදිහට ගන්න පුළුවන්. මේ ඔක්කොම තියෙනවා. ඊට පස්සේ මේවා කෑෂ් ඔන් ඩෙලිවරි අපි එවනවා, කොකෝ පේමන්ට් එවනවා. අපෙන් ඔයාලට ක්‍රෙඩිට් කාඩ් එකක් තියෙනවා නම් ක්‍රෙඩිට් කාඩ් එකෙන් ගෙවීමේ පහසුකම යටතේ ලබා ගන්න පුළුවන්. මෙච්චර අඩුවට දීලත් ගෙවීමේ පහසුකම යටතේ ලබා ගන්න පුළුවන්. ඊළඟට අපේ තියෙනවා කොකෝ පේමන්ට් එක. කොකෝ පේමන්ට් එකක් තියෙනවා නම් ඔයාලට මාස 3න් මාස 6න් ගෙවන්න ගන්නත් පුළුවන්. නැත්නම් ක්‍රෙඩිට් කාඩ් එකෙන් වුණත් ඒක කරගන්න පුළුවන්. අන්න ඒ විදිහට මේ ප්‍රින්ටර්ස් ටික තියෙනවා. එතකොට අපේ නම්බර් එකක් තියෙනවා ඔයාලට කතා කරන්න ඕන නම් මේ වීඩියෝ එකෙත් තියෙනවා දාලා. අන්න ඒ නම්බර් එකට කතා කරන්න, කෝල් එකක් ගන්න, නැත්නම් WhatsApp message එකක් දාන්න. ඊට පස්සේ මේ වගේ විස්තර දැනගෙන ඔයාලට ඕන නම් ඇවිල්ලා ගන්නත් පුළුවන්. කළුතර තියෙන ෂෝරූම් එක. ඇවිල්ලා වුණත් ගන්න පුළුවන්.. හරි. එතකොට ඕන කෙනෙක් ඉන්නවා නම් මේ නම්බරයට කතා කරලා ඕඩර් එකක් දාන්න..